ආයුබෝවන් යාළුවනේ කොහොමද ඔයාලට? ඔයාලත් නිින්දෙන් ගොරවන කෙනෙක්ද? මම අද කතා කරන්න යන්නේ නිින්දෙන් ගෙරවීම අඩු කරන ක්‍රම ගැන. වීඩියෝ එකට යන්න කලින් මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ වීඩියෝස් දාපු ගමන් දැනගන්න එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු දැන් වීඩියෝ එකට. නිින්දෙන් ගෙරවීමට වයස් භේදයක් නැහැ. ගැහණු පිරිමි භේදයක්වත් නැහැ. නිින්දෙන් ගෙරවීම නිසා අපහසුතාවයට පත්වන්නේ ඔබ පමණක් නෙමෙයි ඔබ සමග නිදාගන්න අනිත් කෙනා. ඒ ඔබගේ සැමියා, බිරිඳ, පවුලේ කෙනෙක් හෝ යහළුවෙක් වෙන්න පුළුවන්. නිින්දෙන් ගෙරවීම ඔබට පමණක් නෙමෙයි ඔබ සමග නිදාගන්න අනිත් අයටත් මානසික වදයක්. ඔබ දන්නවද නිින්දෙන් ගෙරවීම නිසා දික්කසාද වුණු යුවලවා සිටින බව? නිින්දෙන් ගෙරවීම කියන්නේ අපි හිතන තරම් සුළු කොටු දෙයක් නෙමෙයි. ඒ නිසා නිින්දෙන් ගෙරවීම නවත්තන ක්‍රම ගැන දැනගැනීම ඉතා වැදගත්. මුල්ම ප්‍රතිකර්මය තමයි පැත්තට නිදා ගැනීම. උඩු අතට නිදා ගැනීම මගින් දිව උගුරේ පිටුපසට ගමන් කරනවා. ඒ නිසා උගුර හරහා වාතය ගලා යාම අර්ධ වශයෙන් අවහිර කරනවා. වාතය පහසුවෙන් ගලා යාමට සහ ගෙරවීම අඩු කිරීමට හෝ නැවැත්වීමට ඔබ කළ යුත්තේ පැත්තට නිදා ගැනීමයි. දෙවන ප්‍රතිකර්මය තමයි ඇඳේ හිස පැත්ත එසවීම. ඔබේ ඇඳේ හිස පැත්ත අඟල් කිහිපයකින් ඉහළට ඔසවා තැබීමෙන් ඔබේ ශ්වසන මාර්ගයේ විවෘතව තබා ගන්න පුළුවන්. මේ නිසා නිින්දෙන් ගෙරවීම අවම වෙනවා. අමතර උසක් ලබා ගන්න නම් ඔබට ඇඳ ඇතිරිලි කිහිපයක් හෝ කොට්ට දෙකක් භාවිතා කරන්න පුළුවන්. තුන්වන ප්‍රතිකර්මය ප්‍රමාණවත් නිින්දක් ලබා ගැනීම. නිින්ද නොයාම ඔබේ ගොරවීමේ අවදානම වැඩි කරනවා. ඒ මොකද එය ඔබේ උගුරේ මාංශ පේශි ලිහිල් කරනවා වගේම එම නිසා ශ්වසන මාර්ගය අවහිර කිරීමට වැඩි අවධානමක් තියෙනවා. වැඩිහිටියන්ට සෑම රාත්‍රියකම අවශ්‍ය නිින්ද පැය 7-9ක් පමණ වෙනවා. හතරවන ප්‍රතිකර්මය වාතය තෙතමනී සහිත නිදන කාමරයක් පවත්වා ගැනීම. ඔබේ නිදන කාමරයේ වියලි ස්වභාවයක් ගන්නව නම් ඔබේ නාසය සහ උගුරේ පටල වියලවි ගොරෝසු වෙන්න පුළුවන්. මේ නිසා ගෙරවීම ඇති වෙන්න පුළුවන්. වාතය තෙතමනී සහිත නිදන කාමරයක් පවත්වා ගැනීමෙන් ගෙරවීම වළක්වන්න පුළුවන්. පස්වන ප්‍රතිකර්මය තමයි නාසය හිර වී ඇතනම් ඒවා ඉවත් කිරීම. ඔබේ නාසය හිර වී ඇතනම් නාසයේ සෝදන දියර හෝ නේසල් ස්ට්‍රිප්ස් භාවිත කිරීමෙන් හිර වී ඇති නාසය පිරිසිදු කරන්න. මේ නිසා නිදා ගැනීමේදී ඇතිවන හුස්ම ගැනීමේ අපහසුතාව අඩු කරන්න පුළුවන්. ඒ නිසා ගෙරවීම වැළැක්වෙනවා. හයවන ක්‍රමය තමයි ප්‍රතිගොරවන මුඛ උපකරණ භාවිත කිරීම. මෙම උපකරණ ඔබ නිදා සිටින විට ඔබේ යටිහණු සහ දිව ඉදිරියට ගෙන යාමට උපකාරී වෙනවා. ඒ වගේම ඔබේ හකු නිසි ස්ථානයේ තබා ගැනීමටත් වාතය නිසි ලෙස ගලා යාමටත් උදව් කරනවා. හත්වන ප්‍රතිකර්මය තමයි නිින්දට පෙර මත්පැන් පානයෙන් වැළකීම. ඔබේ නිින්දට පෙර අවම වශයෙන් පැය 3ක්වත් මත්පැන් පානය නොකිරීමට උත්සාහ කරන්න. ඇල්කොහොල් උගුරේ මාංශ පේශි ලිහිල් කරන අතර ඒ නිසා ගෙරවීම ඇති කරන්න පුළුවන්. අටවන ප්‍රතිකර්මය තමයි දුම් පානයෙන් වැළකීම. දුම් පානය කියන්නේ නිින්දෙන් ගෙරවීම වැඩි කරන නරක පුරුද්දක්. මේ නිසා දුම් පානය අවම කරොත් නිින්දෙන් ගෙරවීමත් අවම කරගන්න පුළුවන්. නවවන ප්‍රතිකර්මය තමයි නිින්දට පෙර සෙඩටිව්ස් කාණ්ඩයේ ඖෂධ ගැනීම අවම කරන්න. සෙඩටිව්ස් කාණ්ඩයේ ඖෂධ මගින් ඇල්කොහොල් වලින් වගේම ඔබගේ උගුරේ මාංශ පේශි ලිහිල් කර ගෙරවීම ඇති කරනවා. නමුත් ඔබ සෙඩටිව්ස් කාණ්ඩයේ ඖෂධ ලබා ගැනීම නිර්දේශිත නම් මේ සඳහා විකල්ප ක්‍රම තිබේදයි ඔබේ වෛද්‍යවරයා සමග කතා කර විසඳුම් ලබා ගන්න. 10වන ප්‍රතිකර්මය තමයි මධ්‍යස්ථ බරක් පවත්වා ගැනීම. ඔබේ බර වැඩි නම් ඔබේ උගුරේ පටක ප්‍රමාණය වැඩි. මේ අතිරික්ත පටක ඔබේ ගෙරවීමට හේතු වෙනවා. මේ නිසා දිනපතා ව්‍යායාම කිරීමෙන් අඩු කැලරි ආහාර අනුභවයෙන් ඔබේ බර නියමිත අගයක පවත්වා ගැනීමට උත්සාහ කරන්න. ඉතින් මම හිතනවා අදත් මගේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ YouTube channel එක subscribe කරලා දිගටම අපි එක්ක එකතු වෙන්න. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔබට සුබ දවසක්. ආයුබෝවන්.